හැමෝම උසාවියේ නැගී සිට අපේ ඩ්‍රුවිතුමාණන්ට ගෞරව කරන්න. සිරකරු රැගෙන එන්න. අයියෝ මොකද්ද මේ කරන්නේ? මේ ඔයගොල්ලෝ අල්ලගෙන වැරදිකාරයව. මම කොච්චර කිව්වත් අහන්නේ නෑනේ. උසාවිය නිශ්ශබ්ද වෙනවා. ආ ඉතින් ඔකට ගහන්න ඕනේ. විත්තිකාර මැක්ස්වෙල් ඔබ මේ අහිංසක ළමයාගේ කලිසම් හොරකම් කරාද? මේ නරියා තමයි ඔක්කොම හොරකම් කරේ. ඇත්තද මේ කියන්නේ? අමූලික බොරු ස්වාමීනි. අර අතන ඉන්න බලු කොක්කා තමයි ඔක්කොම කරේ. ඇත්තද පුතේ මේ කියන්නේ? මට මොකටද රටේ කරගේ කලිසම් මට කලිසම් ගොඩක් තියෙනවා. ඈ තාත්තයි පුතයි මේක මේ පාර්ලිමේන්තුව වගේනේ. ජූරි සභාව මොකද කියන්නේ? මට සමාව දෙන්න පුළුවන්ද? ඈ මේ බැටළුවෝ නේද? අනේ මේක කරන්න දෙන්න බෑ. මේක නම් මේක අසාධාරණයි. මං විරුද්ධයි. මං විරුද්ධයි. මං විරුද්ධයි. දැන් මොකද කියන්නේ? ජූරියේ බැටළුවෝ ටික කලිසම් ටික උන්ට දුන්නේ බලු කොක්කා නේද කියලා අහනවා. කලිසම් ටික ආපහු දෙන්න කිව්වහම උන් බෑ කියයි. මං නඩුව දිනු.